තෙරුවන් සරණයි හැමෝටම උතුම් වූ මහා භද්‍රකාලී අම්මාගේ පිහිටයි. අද දවසේදී අපි කතා කරමු මේ වරන් හිර සහ වරමක් තිබේදයයි තමන් කොහොමද දැනගන්නේ කියන එක. ඇත්තටම දරුවෙක් මගෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා මට වරමක් තියෙනවා. නමුත් මගේ වරම හිර වෙලා වගේ තියෙනවා. මේක කොහොමද කරගන්නේ කියලා යාට උදව් කරන්න පුළුවන්ද කියලා. ඇත්තටම මම මේ channel එක හැදුවෙත් මම සල්ලි බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. මොකද මම මේ channel එක හැදුවේ ඇත්තටම වරම් දරුවෝ ගොඩාක් අපහසුතාවයට පත් වෙලා තියෙන මේ ගමන යද්දී. ඉතින් ඒ නිසා තමයි මම මේ channel එක ගොඩාක්ම හැදුවේ. ඔයාලා දිගින් දිගටම මගේ වීඩියෝස් බලන්න. එතකොට ඔයාලට තේරෙවි කොහොමද මේ වරන් ශාස්ත්‍රය කරගෙන යන්නේ කියලා. ඇත්තටම අපිට ගුරුවරයෙක් අවශ්‍යයි. ඒ කියන්නේ අපි ගුරුවරයෙක් කියන්නේ එයා කෙනා දෘතුමෙක් වෙන්න පුළුවන්. තමන්ගේ ඉෂ්ට දේවතාවා වෙන්න පුළුවන්. වරන් දේවතාවා වෙන්න පුළුවන්. ඒ ගුරුවරයා ඕනම කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් අපිට යම් ගමනක් යද්දී අපිට ඒ කියන්නේ අපි පාසලකට වුණත් යන්නේ අපි අධ්‍යාපනයක් ලබා ගන්නනේ. ඒ වගේ තමයි අපි මේ වරම් ශාස්ත්‍රය ගැන එක් විෂයක්. එතකොට ඒ විෂය උගන්වන්න Tamanට ගුරුවරයෙක් අවශ්‍යයි. ඒ ගුරුවරයා මම අර කිව්ව විදිහට ඕනම කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් යම් අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. ඒ අඩුපාඩුකමුත් මේ වීඩියෝස් බලලා ඔයාලට හදාගෙන ඔයාලට ජීවිතේ යන්න පුළුවන්. ඒ හැර ඔය බොරු මෑණියොන්ටවත් බොරු ඇදුරොන්ටවත් රැවටෙන්න අවශ්‍යතාවයක් නැහැ මොනම හේතුවකටවත්. එතකොට මේ වරම් හිර සම්බන්ධව අපි කතා කරමු. ඇත්තටම වරම් හිර සම්බන්ධව කතා කරන්නේ අන්තිමේට මම ඔයාලට කියන විශේෂ සහ මේ වරම් වල තියෙන ලොකු කාරණාවක් සම්බන්ධව. අතනම ගොඩාක් දුරට මේ වරම් හිර සම්බන්ධව ගත්තොත් එහෙම ඔයාගේ වරම තව කෙනෙක්ට හිර කරන්න පුළුවන්. හැබැයි ඒකට හේතු සහ කාරණා තියෙනවා. මම ඒවා ඉදිරියට කතා කරන්නම් මොකද්ද කියන එක. ඒ කියන්නේ ඔයාගේ වරමක් හිර කරන්න පුළුවන්. තව ඇදුරුතුමෙක්ට පුළුවන්. ඒ වගේම අප්පච්චි කෙනෙක්ට පුළුවන්. මෑණියෝ කෙනෙක්ට පුළුවන්. ඉතින් එහෙම කරනවා නම් එයා ඇත්තටම මේ නීච කුලේ මිනිස්සෙක් ඇත්තටම. මොකද මම මේ රොඩි කුලේ ගැන කියනවා නෙවෙයි. මේ කියන්නේ යාලට අපහාස කරනවා නෙවෙයි. ඒ වචන කියනකට සමාවෙන්න. ඒ කියන්නේ ඒගේ මිනිස්සයා ඇත්තටම හොඳ නැති මිනිස්සෙක්. ඒ කියන්නේ යාගේ ගතිගුණ හොඳ නැති කෙනෙක් තමයි. එහෙම දෙයක් කරනවා නම් කරන්නේ. ඉතින් එයාට ඒ ශාස්ත්‍රය වැඩි කල් කරන්නත් බෑ. එක්කෝ යා පිටින් හරි ගිහිල්ලා අන්තිමේට ඔය කියන්නේ මේ ශාරීරික ඇඟිලි පුරුක් ගැලවි වැටලා මැරුණේ කියලා. ලේ බඩබමනි ගිහින් මැරුණේ කියලා. අන්තිමේට පිස්සෙක් වගේ ඉඳලා මැරුණේ කියලා. අන්න ඒ වගේ තමයි යාලට අවසාන කාලයේදී ජීවත් වෙන්න පුළුවන්. ඉතින් මේ ශාස්ත්‍රය ඇත්තටම දැලිපිහියෙන් කිරි කනවා වගේ ශාස්ත්‍රයක් මේක. මොකද වැරදුනොත් වැරදුනාම තමයි. එතකොට විශේෂයෙන්ම මම ඉස්සරම කියන්නම් මේ වරම් හිර කරන්න පුළුවන් කොහොමද කියන එක. ගොඩාක් දුරට ඔයාගේ හිස අතගාලා ඔයාගේ වරම හිර කරන්න බලන්න. අර හිස අතගාලා ටොක්ක්ක් අයින්නා වගේ කතා කියන්නේ. ආන් ඒ වගේ හිස අතගාලා ඔයාගේ මේ වරම හිර කරන්න පුළුවන්. ඒවට මන්ත්‍ර තියෙනවා. මේ වරම හිර වෙරන්න මන්ත්‍ර තියෙනවා. එතකොට විශේෂයෙන්ම ඔයාගේ කටහඬ අල්ලලා කලාතුරකින් වරමක් හිර කරන්න පුළුවන්. එහෙම ඇදුරුතුමල්ලා සහ විශේෂයෙන්ම ඇදුරුතුමල්ලා ඔය ඥාති වරම් කට්ටියට ටිකක් ඒක කරන්න අමාරුයි. මොකද ඇදුරු ශාස්ත්‍රය වරම් ඒ කියන්නේ ඥාති වරම් වලට වඩා චුට්ටක් ඉදිරියෙන් තියෙනවා. ඒක කවුරු කොහොම ගියවත් ඇත්ත කතා. මොකද මන්ත්‍ර උගත් කෙනාට හැම පැත්තෙම එයාට ලොකු දැනුමක් තියෙනවා ඇදුරුතුමෙක්ට. ඉතින් එහෙම දෙයක් තියෙනවා අනිවාර්යයෙන්ම. මේක නෑ කිව්ව බොරුව. එන්නේ ඒ හින්දා තමයි මම කියන්නේ තමන්ගේ බල ඥාතියක් තියාගෙන මේ මන්ත්‍ර ශාස්ත්‍රෙත් අපි අදහන්න ඕන. මට මේ එකෙනෙක් මට කිව්වා මෙන්න මෙහෙම කතාවක්. මේ මෑණියෝ ඔයා වැඩ කරනවා නම් ඔයාගේ ඥාතියොන්ගෙන් විතරක් වැඩ කරන්න. ඔයා මන්ත්‍ර ඉගෙන ගන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාගේ ඥාතියා ඔයාව දාලා යයි. මේ මොකද එයාගේ මන්ත්‍ර වලට වඩා ඔයා අර මන්ත්‍ර ප්‍රබල වුණොත් එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඇත්ත වෙන්න පුළුවන්. ඉතින් මේ අපට ඥාතියෙක් ඕන නම් අපට බලවත් ඥාතියෙක් ඉන්න බෑ. මම කියන මන්ත්‍ර වුණත් එයාට දරාගෙන ඉන්න පුළුවන් විදිහේ. ඉතින් අන්න එහෙම දෙයක් තියෙනවා. අන්න ඕක තමයි මම අවසානයේ කතා කරන්නම් කියලා කිව්වේ. මේ ඉතින් ඒ හින්දා එහෙම දෙයක් නැහැ. ඔයාලට මන්ත්‍ර ඉගෙන ගන්න පුළුවන්. හැබැයි පෙළක් මන්ත්‍ර තියෙනවා. අපේ භද්‍රකාලී අම්මා වුණත් කැමති නැති මන්ත්‍ර තියෙනවා. සහ සූනියන් අප්පච්චි වුණත් කැමති නැති මන්ත්‍ර තියෙනවා. අපි ඒවා ඉදිරි කාලයේදී කතා කරමු. දැන් ඔය තෙයිනේරුව එහෙම ගත්තොත් එහෙම ඕන දෙවි කෙනෙක් කැමති තෙයිනේරුවට බුද්ධ මාලාව වගේ ගත්තොත් එහෙම ඕන දෙවි කෙනෙක් බුද්ධ මාලාවට එමෙන්ද ගිනිපේසු මාලාවට. එතකොට ඒ වගේ ආරක්ෂක මන්ත්‍ර වලට ඕන දෙවි කෙනෙක් කැමති. මොකද තමන්ගේ ආරක්ෂාවට තියාගන්න විසමුනිසරිය වගේ දේවල් එහෙම කිසිම ගැටලුමක් නැහැ. ඒවා දෙවිවරු සාමාන්‍යයෙන් ප්‍රිය කරන ඒ දෙවිවරු අහක බලන්නේ නැහැ ඒ දේවල් වලට. කෙසේ වෙතත් තමන් හොඳ ගමනක් යනවා නම් දෙවිවරු කොහොමද තමන්ගේ මේ තමන් දිහා නොබලා ඉන්නේ නැහැ දෙවිවරු. එතකොට
මං කිව්වා වගේ කටහඬ අල්ලලා කරන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම මේ දැන් මේ ෆෝන් ඇවිල්ලා තියෙනවානේ. මේ ෆෝන් නිසා මිනිස්සු පුදුම නාගැනීමක් නාගන්නේ. ඉතින් ඒක අපට වැදගත් තමයි ෆෝන් එක. නමුත් දැන් ෆෝන් එක නැත්තම් මට මේ විදිහට වීඩියෝ කරන්න බෑනේ. නමුත් මේ ඔයාලගේ අත්වල එතකොට මූණේ ඇස්වල ඇඟේ ෆොටෝ ඔයවා යවන්න එපා. ඔයාලා දන්නේ නැති මිනිස්සෙට යවන්න එපා. යා කියන ඔයාගේ ෆොටෝ එක එවන්න, අරක එවන්න, මේක එවන්න කියලා කිව්වට යවන්න එපා. විශේෂයෙන්ම භූමිවල මම ගොඩාක් දැකලා තියෙනවා මේ Facebook එකේ ගොඩාක් දැකලා තියෙනවා තමන්ගේ යහනේ ෆොටෝ දාලා අහලා තියෙනවා මේ පහන කැප අරගෙනද කියලා. අනේ දෙයනේ තව කෙනෙක්ගෙන් අහන්න ඕනේ මේ පහන කැප අරන් කියන්නේ තමන්ට තේරෙන්නේ නැද්ද මේ පහන කැප අරන්ද කියන්නේ. ඒකට තමන්ට වරමන් නෙමෙයි තියෙන තමන් බොරුවක් නේ කරන්නේ. ඒක තමන්ගේ බල ඥාතියා කියන්නේ බෑ මේ පහන කැප අරගෙන තියෙන්නේ කියලා. ඉතින් පට්ටපල් මෝඩයෝයි බොරුකාරයෝයි තමයි ගොඩාක් ඉන්නේ. එතකොට තමන් දැනගන්න ඕන තමන්ගේ පහන කැපුණාද. ඉතින් ඒ වගේ යහන් දාන්න එපා. තමන්ගේ යහන දැන් මම වුණා මේ වීඩියෝ එකේ මගේ යහන නෙවෙයි මම මේ පෙන්නලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් බල තියෙන කෙනෙක් අවුලක් නැහැ. තමන්ගේ යහන වුණත් පෙන්නවට එහෙම කිසිම ගැටලුවක් නැහැ. තමන්ට ආරක්ෂාවක් තියෙනවා නම්. ඉතින් මම වුණා මේ වීඩියෝ එකක් වුණත් කරද්දී මොකද මගේ යහනට S5 කටවා වදින නිසා මම මේ විදිහට තමයි හදාගෙන ඒ කටයුතු කරගෙන යන්නේ. එතකොට ඔය ආභරණවල ෆොටෝස් විශේෂයෙන්ම ආභරණ දැන් තමන් ආභරණ අරන් එන්න කියනවා. කට්ටිය ආභරණ අරන් එන්න ඔක සිද්ධි කරලා පේ කරලා දෙන්නම් කියලා. එහෙම දෙන්න යන්න එපා. මොකද ඒ හරහාත් ඔයාලට ඒ ආභරණ අතර දාපුවාම යම් ගැටලු පීඩාකාරී තත්ත්වයන් එන්න පුළුවන්. එතකොට වරම් ඥාතියා හිර කරන්න කියන්නේ වරම් ඥාතියා තමයි උතනින් හිර කරන්නේ ඔළුව අත ගාලාද ඔය අත්වල මූණේද පූටෝ යවලයි ඔක්කොම කළා ඔය වරම් ඥාතියා තමයි හිර කරන්නේ. විශේෂයෙන්ම ඔය යාග සෙත් සාන්ති කරනවා කියලා ගිනිමැල එහෙම ගහගෙන ඔය බලී තොවිල් එහෙම නටනවා කියලා වරම් හිර එහෙම කපනවා කියලා අන්න ඒ විදිහටත් තමන්ගේ වරම් හිර කරන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම මේ කලාතුරකින් වෙන දෙයක් තමයි මේ තෙල් ආදිය ගාලාත් වරම් ඥාතියා හිර කරන්න පුළුවන් දේවල් තියෙනවා. විශේෂයෙන්ම යන්ත්‍ර යටිපහුව කරලා වරම් හිර කරන්න පුළුවන්. යන්ත්‍ර කොට්ටේ ඇස්සේ දාලා වරම් හිර කරන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම යන්ත්‍රයක් තමන්ගේ කඳට දාලා වරම් හිර කරන්න පුළුවන්. එතකොට තව දෙයක් තමයි විශේෂයෙන්ම පාන්ඩු ගැට ගහලා තමන්ගේ වරම් හිර කරන්න පුළුවන්. තමන්ගේම දේවාලේ තව මෑනියෝ කෙනෙක් හරි අදුරෙක් හරි ඇවිල්ලා අපච්චි කෙනෙක් හරි ඇවිල්ලා තමන්ගේම දේපාලේ පඳුරු ගැට ගහලා ගින් තමන්ගේ වරම හිර කරන්න පුළුවන්. එහෙම දක්ෂ කට්ටිය ඉන්නව නැත්තේ නැහැ. එතකොට විශේෂයෙන්ම දෙහි කපලා වරම් ඥාතියා හිර කරන්න පුළුවන්. ඒ කියන්නේ වරම් හිර කරන්න පුළුවන්. එතකොට ඒ වගේ දේවල් තියෙනවා. තව විශේෂයෙන්ම වරම් හදනවා කියලා වරම් මුවාවෙන් වරම් හිර කරන්න පුළුවන්. වරම් පරීක්ෂා කරනවා කියලා වරම් හිර කරන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම තමන්ගේ කෙස් නිය ලේ ඇදුම් වගේ දේවල් අරගෙන වරම් හිර කරන්න පුළුවන්. මම මේ කතා කරන්නේ අනුන් තමන්ගේ වරමක් හිර කරන විදිහ. හැබැයි තමන්ගේ වරමත් හිර කරගන්න විදි තියෙනවා. විශේෂයෙන්ම ගත්තොත් පන්සිල් රකින්න නැත්නම් තමන්ගේ වරම අනිවාර්යයෙන්ම හිර වෙනවා. සුරාපානයට වැඩි නම් තමන්ගේ වරම එක් කොටසක් හිර වෙන්න පුළුවන්. එක් කොටසක් තියෙන පුළුවන්. මොකද ඔක පැති දෙකක් තියෙනවා. මොකද හොඳ දේවරු තමන්ගෙන් ඈත්ලා පොඩ්ඩක් අර නරක පැත්ත තමන්ට එනවා. කියන්නේ දැන් ඇවිල්ලා ඇත්තටම කඩවර අපච්චිගේ වරමක් එහෙම ගත්තොත් ගොඩාක් දුරට සුරාපානය කරන ගොඩක් කට්ටිය. එතකොට ඒ වගේ අදෘශ්‍යමාන කියන්නේ අර අනවශ්‍ය බලවේග තමන් නම් වෙනවා. විශේෂයෙන්ම ඔය සුහුම් කඩවර අපච්චිගෙන් වැඩ කරන අපේ දරුවෝ සුරාපානය නැතුව බෑ යාලට. ඉතින් යාලට සුරාපානය අනිවාර්යෙන් ඕන. ඔය ඒක නෑ ඒක අදුරුතුමක්ගේවත් කාගව වැරද්දක් නෙවෙයි. මන් දන්න මෑනියෝ කෙනෙක් ඉන්නවා. ඒ මෑනියොන්ට පුද පූජාවේ තියෙන්නේ දොදොල් කෑල්ලයි බිත්තරයක් බදලයි අරක්කු කාලකුයි. අපේ මෑනියෝ ගෙනියපුවාම ඉසරුම දොදොල් කෑල්ල කාලා බිත්තරේ එහෙම කාලා අරක්කු කාලත් බීලා තමයි සාස්ත්‍ර කියන්නේ. කරනවා නම් වැඩ කරන්නේ තරක්කු කාලා බීලා තමයි අය කරන්නේ. මේ සෝන් කඩවර අපච්චිගෙන් තමයි වැඩ කරගෙන යන්නේ. විශේෂ කඩවර අපච්චි මුල් කොටගෙන එන වරම් ඒවා හොඳයි වරම්. නමුත් ඉතින් සසරට ප්‍රශ්න ඒවා. මොකද අපි සසර නිමා කරන්න එපයි. අපි කවදාද දවසක නිවන් යන්න එපයි. ඉතින් අන්න ඒවා ගැටලු පීඩාකාරී තත්ත්වයක් එනවා එතනදී. එහෙම වෙන්න පුළුවන්. එතකොට ඒ හරහා එයාලගේ වරම් නිතර හිර වෙනවා. එතකොට ඕන් එනවා අපි ළඟට අනේ මෑනියෝ මගේ වරම හිර වුණානේ දෙහි ටිකක් කපලා දෙන්න පුළුවන්ද කියලා. ඕන් ආයෙත් අපි දෙහි ටිකක් කපපුවාම ආයෙත් එයා ඕන් වැඩ කටයුතු කරගෙන යනවා. ආයෙ මාස දෙක තුනකින් එනවා ඕන් ආයෙත් හිර වුණා අරකයි මේකයි කියාගෙන. ඉතින් එහෙම එනවා කට්ටිය. ඉතින් එයාලා අර නරක වැඩ කරන නිසා තමයි වරන් හිර වෙන්න බලන්නේ. එතකොට තව විශේෂයෙන්ම අපිට මේ කියන්න ඕන කාරණා තමයි තමන් වරම් හිර කරගන්න යනවා මේ
කායික සම්බන්ධතා අනවශ්‍ය කාමයේ වර්ධවා හැසිරෙනවා කියලා අපි පන්සිල් පදයේ තියෙන විශේෂයෙන්ම ඒක කාමයේ වර්ධවා හැසිරෙද්දී තමන්ට බිරිඳට වඩා පිටි ස්ත්‍රියක් ආශ්‍රය කරනවා නම් තමන්ගේ වරන් හිර වෙනවා. එහෙම ඇදුරුතුමල්ලා මගේ හිසේ කෙස් ගානට මම දන්නවා තමන්ගේ දේවාලය ඇතුළේ ගෑනුන්ට හිරිහැර කරන මේ ඇදුරුතුමල්ලා ඉන්නවා. ඔවුන්ට නම් ඇති වරමුකුත් නැහැ බොරු කර කර ගෑනුන්ගේ ඇඟපත ගාත ගගා ඔය මන්ත්‍රයක් දෙකක් අල්ලගෙන බොරුවට දෙහි කප කපා ඉඹා ඕවා කරන්නේ ඔහොම ඇදුරුතුමල්ලා මම හොඳටම දන්නවා. ඉතින් ගෑණියක් යන්න බෑ. ඉතින් මේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා. අද කාලේ දූ දරුවෝ ඔය කලු කුමාර දෝෂ වලට යනවා ගොඩාක් පරිස්සම් වෙන්න ඕන. මොකද කලු කුමාර දෝෂයේදී තමන්ගේ කාමුක පැත්තත් ඇවිස්සෙනවා. ඉතින් ඒ නිසා අන්තිමේට අදුරුතුමත් එක්කත් ඉඳලා තමා එන්නේ මේ පෙලක් ගෑනු කට්ටිය. ඉතින් එහෙම දේවල් තියෙනවා. විශේෂම ඔක මෑණියොන්ටත් තියෙනවා. මෑණියොන්ලා කට්ටියටත් තියෙනවා. මේක මෑණියෝ කෙනෙක් තමන්ගේ පුරුෂයා හැර තව පිට පුරුෂයෙක් ආශ්‍රය කරවුවොත් තමන්ගේ වරම හිර වෙන්න ඉඩ කාර්යය තියෙනවා. විශේෂයෙන්ම සංවින්දනය කියන එක පෙලක් වරන් වල සංවින්දනය කරන්න බෑ. වෙනක් වරන් වල සංවින්දනය කරන්න බෑ. අපි කට්ටිය දන්න සංවින්දනය කියන්නේ මොකක්ද කියලා. ඒක ස්ත්‍රියකට උනත් එකයි පුරුෂයෙකුට උනත් එකයි. ඒක වරන් හිර වෙන්න ලොකු බලපෑමක් කරනවා. පෙලක් වරම් දරුවන්ට මස් මාළු කන්න බෑ. ඒක වරම් ගද්දි මුල් හරියදී පොඩ්ඩක් කතා කර ගන්න ඕන. මොකද අපේ ශරීරයේ හිමොග්ලොබින් පවා අඩු වෙන්න තියෙන අපිට ඒ මස් මාංශ කෑවේ නැත්තම් ඉතින් එහෙම දෙයක් තියෙනවා. ඒක ලොකු ගැඹුරු මාතෘකාවක් තර්ක කරන්න පුළුවන්. නමුත් මස් මාළු සම්බන්ධව අපි ඉදිරියට කතා කරමු. පෙලක් වරන් දරුවන්ට මස් මාළු කෑවට එහෙම වරන් හිර වෙන්නේ නැහැ. මොකද අපිට දෙවියෝ ආදරෙයි. ඇත්තට මෙයාලා අපිව හිර කරන්න නෙමෙයි බලන්නේ අපිව හදන්න. ඉතින් අර මොන දේ කරවුවත් පින්දහම් කරගෙන 500 රැකගෙන තමන්ගේ ජීවිතේ යනවා නම් බ්‍රහ්මචාරී විදියට එහෙම කිසිම ගැටලුවක් නැහැ. පෙලක් වරම් දරුවන්ට කසාද බඳින්න බෑ. එහෙම දෙයක්ත් තියෙන විවාහයට යම් යම් ප්‍රශ්න පීඩාකාරී තත්ත්වයක් එනවා. තමන් මුරණ්ඩු වෙලා තව විවාහයක් කරගත්තොත් එහෙම ඒ විවාහයක් දෙදරා ගිහිලා අන්තිමේට දරුවොත් එක්කත් අතරමං වෙලා තමන්ගේ වරමත් ඉර වෙලා ඔය වගේ ගැටලුකාරී තත්ත්වයක් වෙන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම තමන් අනුන්ට හුනියම් කරවුවොත් ඕන් නැති වැඩක් නපුරු වැඩක් කරවුවත් වරන් හිර වෙන්න පුළුවන්. ඇත්තටම අපි හිතමු පත්තිනි අම්මා හරහා වැඩ කරන දරුවෙක් මේ කරනවා ළමයෙක් නැති වෙන්න වැඩක්. ඒ කියන්නේ බබෙක් ඇබෝෂන් වෙන්න. මේ යන්ත්‍රයක් දෙනවා යටිපහුව කරලා යන්න කියලා. එතකොට අර අම්මගේ දරුවා නැති වෙලා අම්මත් දුක් විඳිනවා ගොඩාක් ප්‍රශ්න. එතකොට පත්තිනි අම්මා බලනවා මේ මොන අපරාධයක්ද කරේ දෙයනේ මගේ මේ දරුවා කරහා මේ බලඥාතිය හරහා මේ මිනිසයා කරව මේ මහා අපරාධයක් කියලා අන්න සාප කරවුවට පස්සේ දේව කෝපයක් ඇතිලා වරම් හිර වෙනවා. එතකොට තමන් හොඳ කටයුතු කරමින් පන්සිල් පද පහ රැකීමින් යනවා තමන්ගේ වරම හිර වෙන්නේ නැහැ. එතකොට මේ වරන් හිර වුණාම සිහිනක් දකිනවා අපි. සිහින දකින්නේ ගොඩාක් දුරට ගොඩාම දුරට දකින්නේ තමන් හීනෙන් අතරමං වෙනවා. මේක සෙනසුරු අපල වලටත් දකිනවා රාහුගේ අපල වලටත් දකිනවා මේ අතරමං වෙන එක. ඒ හැර වරම් දරුවෙක් දකිනවා අඳුරු තැන්වල තමන් අතරමං වෙනවා. සහ දැන් හිතන්න ඔයා යන්න ගමනල ඇසලා හරි සතුටින් ඇඳ පැනඳගෙන ඔයාට ගමන යන්න බෑ. ඔයා හීනේ ඇතුලේ අඬන්න පුළුවන් පාරවල් හොයන්න පුළුවන්. එහෙම දේවල් තියෙනවා. මේවා අපල උපද්‍රව වලට දකින්නවා. හැබැයි වරම් දරුවෙකුත් මේක දකින්නවා. මේක තමයි අංක 1 ප්‍රධාන පෙලක් වෙලාවට සත්තු හිර වෙලා වගේ ඉන්නවා. විශේෂයෙන්ම නාගයෝ, කුටියෝ, අහලි අත්පටව ඔය වගේ හිර වෙලා ඉන්නවා. වරම් හිර තියෙන කට්ටිය දකින්නවා. අර අඳුරු තැන් වල හිර වෙන එක කිව්වා මම. ඉතින් අර ගමනක් යන්න බැරුවත් ඒ ටිකත් කිව්වා. විශේෂයෙන්ම ආයේ තව දෙයක් තමයි මේ දොරවල්. තමන් හොඳට දකිනවා මේ දොර ඇරලා තියෙනවා කියලා ළඟට යද්දි දොර වැහිලා. අනේ අපි අතුරු හොයනවා යතුරුත් නෑ. ඒ ඇස්සේ අපිට කවුරු හරි නිකන් පන්නනවා වගේ තේරෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඒවත් ඔය වරන් හිර වුණාම දකිනවා. විශේෂයෙන්ම නීති වලට අහු වෙනවා වගේ හීනෙන් දකිනවා. කියන්නේ පොලිසිය වගේ එහෙම මෙහෙම දෙයක් තියෙනවා. හීන ශාස්ත්‍රයේ ලොකු බැරෑරුම් ශාස්ත්‍රයක්. එතකොට දැන් ඔය වරම් දරුවෙක් එක දකිනවා කියන්නේ වරම් දරුවෙට වරමක් හිර වෙද්දි තේරෙනවා. ඒක කවුරු කොහොම කියවත් තේරෙනවා. මොකද එයාට ඇඟට අපහසුතාවයක් ඇති වෙනවා. කෑම අරුචියක් ඇති වෙනවා. එතකොට නිතර නිතර ඈනුම් යනවා. පින්දහම් කරන්න හිතෙන්නේ නැහැ. දේවාල කටයුතු විශේෂයෙන්ම අඩාල වෙනවා. දිෂ්ටිය එන්නේ නැහැ. නේත්‍රාවරම් එන්නේ නැහැ. අඳුන් බලන්න බෑ. එතකොට ජීවිතේ එපා වෙනවා. විශේෂයෙන්ම අගහිඟකම් කියන தত্ত্বය ඇති වෙනවා. සහ ඔළුව හැරිච්ච ඇතේ යනවා. ඔහේ දේවාලවල යනවා. දේවාල කියන්නේ මානසික ලෙඩ. ඔහේ දේවාලවල යනවා. අන්තිමේට අර පිස්සුවෙන් වගේ යනවා. පිළාකාරයට පිස්සුත් හැදෙනවා.
ඇත්ත කතාව. පෙලක් කට්ටියට වරම් නිසා පිස්සු හැදිච්ච කට්ටියක් මල් ළඟට මේ ඇවිල්ලා තියෙනවා. පෙලක් කට්ටිය හිතාගෙන ඉන්නවා මං තමයි පත්තිනි අම්මා කියලා කට්ටියක් එනවා. මං තමයි භද්‍රකාලී අම්මා කියලා කට්ටිය එනවා. ඉතින් අපි දැනගන්න ඕනේ යාලත් එක්ක ඉවසීමෙන් කොහොමද කටයුතු කරගෙන යන්නේ කියලා. එතකොට පෙලක් වෙලාවට නීතිමය කටයුතු වල අර නිකන් හිරේ ඉන්නා වගේ පේනවා. ඔය වගේ කටයුතු තියෙනවා. හැබැයි හීනේ පොලිසිය පේනවා කියද්දි පෙලක් කට්ටියට පොලිසියට යන්න වෙන අවස්ථාවක් තියෙනවා. මං කියන හැබැයි සිහිනේ පොලිසිය දැකලා හැබැයි පොලිසියට යන්න වෙන අවස්ථාවලුත් තියෙනවා. ඉතින් අර හීන කාරණා ටික ඔයාලා පොඩ්ඩක් ඔලුවට දාගන්න. ඒ වගේ දේවල් තියෙනවා. විශේෂයෙන්ම අය Tamanට ගොඩාක් දුරට මේ අඳුරු බලවේග පන්නනවා වගේමත් මේ තේරෙනවා. ඒවත් හොඳට ඔයාලා ඔලුවට දාගන්න. එතකොට දැන් පෙලක් දරුවෝන් දැන් මම අවසානයේට මම කියන්නම් කියලා කිව්වනේ විශේෂ කාරණාවක්. මෙහෙම දෙයක් තියෙනවා. අපේ බල ඥාතියා ඉන්නවනේ. අපේ බල ඥාතියා ශක්තිමත් නැත්තම් තමන්ගේ වරම හිර කරන්න පුළුවන් තව කෙනෙක්ට. වරන් හිර වෙනවා කියන එක වෙනයි, හිර කරනවා කියන එක වෙනයි. වරන් හිර වෙන්නේ ඇයි? තමන්ගේ වැරදි නිසානේ. වරමක් හිර කරන්නේ ඇයි? තමන්ට ඉරිෂාවෙන් ඉන්න කෙනෙක් නිසා. එහෙම තියෙනවා. ඉතින් බල ඥාතියා බලය අඩුයි නම් තමයි වරමක් ගොඩාක් දුරට හිර කරන්නේ. අපි එතකොට කරන්න ඕනේ. එතකොට පෙලක් බල ඥාතීන් අපේ ඇදුරුතුමල්ලගේ මෑණියොන්ලගේ යහන් වලට ඇදලා ගන්නවා. එතකොට ඒ බල ඥාතියා බලනවා මේ යහන හොඳයි. පුද පූජාත් හම්බෙනවා. ඊට පස්සේ අය අපි මොනවා කරවුවත් අපි කතරගම ගිහිල්ලා මැණික්ගගේ බැහැලා කැපුවත් දෙහි ඒ බල ඥාතියා එන්නේ නැහැ. කවුරු කොහොම කිව්වත් එහෙම එන්නේ නැහැ. විශේෂයෙන්ම ඇදුරුතුමෙක් දක්ෂයි නම් ඒ ඇදුරුතුමා එයාව ගැට ගහ ගන්නවා. ගැට ගහගත්තට පස්සේ සිව්දොරෙන් යන්නට මත්තෙන් ඒවට දන්වැල් දාලා බැඳගත්තාම ආයි ඉතින් එයාලා හොල්ලන්න හරිම අමාරුයි. කියයි මේ මං පුහුල් කපලා ගෙන්නන්නම් අරක කපලා ගෙන්නන්නම් මේක කපලා අපේ මගේ නම් බොරුව නැහැ. මම ගෙන්නන්න පුළුවන් නම් ගෙන්නන්න පුළුවන් කියලා කියන බැයි නම් බෑ කියලා කියනවා. හැබැයි ඒ වෙලාවට බලබන්ධන කපලා මං ගෙනත් දුන්න වරමුත් ගොඩාක් තියෙනවා. ඒ වගේ වරන් වලින් මට ඔළුවට හත හොදලා ගියපු මිනිස්සුත් ඕන තරම් ඉන්නවා. ඇත්තටම වරන් ශාස්ත්‍රය කියද්දී අපි මිනිස්සු විශ්වාස කරන්නත් හොඳ නැහැ. මොකද මිනිස්සු මාර්ගෙන් එන්නේ මුර්ගයෝ සහ මානසික ලෙඩ්ඩු. ඉතින් ඒ නිසා අපි බොහොම පරිස්සමට තමයි මේ කටයුත්ත කරගෙන යන්න ඕන. ඉතින් මොන දේ කරන්නත් ඔයාගේ බල ඥාතියා ඔයා බල සම්පන්න කරගන්න ඕනේ. ඒකට ඔයා පින් දහම් කරන්න ඕනේ. මහා ලොකු දාන දෙන්න යන්න ඕනේ නැහැ. කෝටි ගණන් වියදම් කරලා. නමුත් ඔයාට පුළුවන් හැටියට ඔයා බෝධි පූජා කරන්න කිසි වියදමක් නැහැනේ. බෝමලු අතු ගෑව කියලා වට කිසිම වියදමක් නැහැ. බෝමලු අත ගන්න අතු ගන්න පුළුවන් පිරිමි පාර්ශවයේ කෙනෙක්ට නම් ඔය පන්සලකට ගිහිල්ලා මේ හාමුදුරුවන්ගේ සිවුර පවා ඉල්ලගෙන ඒවා සෝදලා පිරිසිදු කරලා දෙන්න පුළුවන්. ස්ත්‍රී පාර්ශවයේ නම් තව අපේ මෑණින් වහන්සේලා ඉන්න මෙහෙණි ආරාමවලට ගිහිල්ලා ඒවට උදව්පදව් කරලා ඉන්න පුළුවන්. ඒ වගේ කටයුතු කරන්න පුළුවන්. පින් දහම් කරන්න ඕනේ. ඊට පස්සේ බල ඥාතිය හදා ගන්න ඕනේ. ඔය බල ඥාතිය හදාගෙන ඔය වරම ඔයා වරයකට හදා ගන්න ඕන. ඒ වරයකට හදාගන්නේ කොහොමද? ඒ කියන්නේ ඔයා බල ඥාතියා හරහා ඔයා දෙවියන් එක්ක කතා කරන්න උත්සාහ කරන්න ඕන. දෙවියන් එක්ක උත්සාහ කරන්න අපිට තියෙන එකම මාර්ගය තමයි භාවනාව කියන එක. අපි භාවනාව නිතරම වඩ아가න යන්න ඕන. එතකොට අපේ බල ඥාතියත් අපිට උදව් කරනවා. හේතුව මෙයා උත්සාහ කරන්නේ දෙවියොත් එක්ක කතා කරන්න. මෙයා ගතිගුණත් ගොඩක් හොඳ කෙනෙක් කියලා. මේ බල ඥාතියත් ගිහින් අපි හිතමු තුන් භද්‍රකාලී අම්මට හරි ගිහින් කියනවා අම්මා මෙයා ගොඩාක් හොඳ කෙනෙක්. මෙයාට හොඳ බලයක් දෙන්න ඔබ වහන්සේ එක දවසක් හරි ගිහින් කතා කරන්න හරි කියලා කියන. එතකොට භද්‍රකාලී අම්මා සිහිනෙන් වුණත් වැඩලා අපිට අවශ්‍ය කාරණාව අහලා ඒ කාරණා ඉෂ්ට සිද්ධ ගන්න දෙන්න පුළුවන්. මයි පුතා දැන් තියෙන්නේ වරමක් නෙවෙයි. ඔබට වලද හොඳ බල වරමක් තියෙනවා. වරයක් තියෙනවා. ඔබ ඒ කටයුතු කරගෙන ඵලයක් කියලා කියන්න පුළුවන් අම්මා ඇවිල්ලා. සිහිනේ පේන්න පුළුවන් දෙවිවරු. ගොඩාක් දුරට දෙවිවරුන්ගේ අපිට එක හෙලාම මේ මූණ පේන්නේ නැහැ. එimhe පට්ටපල් බොරුකාරයෝ කියනවා එහෙම. ඒක අපිට එහෙම බලන්න තරම් අපේ නේත්‍රා ඉතින් ගොඩාක් දියුණු වෙන්න ඕන නේද? ඉතින් එහෙම නේත්‍රා ගොඩාක් දියුණු වෙන්න ඕන. ඇත්තටම එහෙම කට්ටිය හරීම අඩුයි. එහෙම කියනවා නම් ඇත්තටම ඒක පට්ටපල් බොරුවක්. දැන් අපි වුණත් අවංකවම මම කියනවා නම් මම දෙවිවරුන්ගේ සැබෑ මූණ දැකලා නැහැ. නමුත් කඳ කොටස පමණයි මම දැකලා තියෙන්නේ. ඉතින් ඒවා වුණත් අපි ඔයාලත් එක්ක බෙදා ගන්න හොඳ නැහැ. මොකද ඒවා තමන්ගේ ජීවිතේ රහස් හැටියට තියාගන්න ඕනේ. මම අර කියන්නේ මිනිස්සු බොරු කියන නිසා. මං අහවල් කෙනා දැක්ක අහවල් කෙනා දැක්ක. හැබැයි කලාතුරකින් ඔය ගොඩාක් සාමින් වහන්සේලාට
අපේ රහතුන් වහන්සේලාත් අද ලංකාවේ වැඩ ඉන්නවා. මොකද ඒක සත්‍යයක් නැත්තම් මේ ලංකාව මේ විදිහට තියෙන්නේ නැහැනේ. ඉතින් රහතුන් වහන්සේලා පාව වැඩ ඉන්නේ. එයාලත් එක්කනම් උන්වහන්සේලාත් එක්කනම් දෙවිවරු කතා බහ කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ තමන් වරයකට මේක හදාගන්න ඕනේ. ඒ හැමදේම කරන්න තමන් පන්සිල් පද පහ රැකගෙන තමන්ගේ ජීවිතේ හරියාකාරව ගෙවාගෙන යනවා නම් තමන්ට ඒ කටයුතු කරගෙන යන්න පුළුවන්. එතකොට දරුවෙක් මගෙන් අහලා තිබ්බා වරමක් තියේ ඒක හදාගන්න බැරි. ඇයි වරමක් තියෙනවා නම් ඔයාට හදාගන්න බැරි හේතුව? ඇත්තටම වරමක් කියන්නේ අපි ඔයාට ලබා දෙන්න ඕන දෙයක් නෙවෙයි දරුවෝ. එතකොට වරමක් කියන්නේ ඔයාට ලැබෙන දෙයක්. ඒක කවුරු කොහොම කිව්වත් ඇත්ත. දවසක් දරුවෙක් මල් ළඟට ඇවිල්ලා ওই ප්‍රශ්නේම මගෙන් ඇහුවා. එතකොට මං ඇහුවා ඉතින් වරම ඔයාගේ නම් මම කොහොමද ඔයාගේ වරම ඔයාට ලබා දෙන්නේ කියලා. හැබැයි අපිට මෙහෙම උදව්වක් කරලා දෙන්න පුළුවන්. දරුවට දිෂ්ටිය ගන්න තේරෙන්නේ නැහැනේ. පෙරත් දරුවන්ට දිෂ්ටිය ඕහොම නෙවෙයි අපි ඔළුවෙන් හිටගෙන ගත්තත් මේ දිෂ්ටිය කියන එක නම් එයාලට ගන්න තේරෙන්නෙම නැහැ. ඉතින් දිෂ්ටිය ගන්න නම් ඔයාගේ විඥානේ ඔයා ස්වල්ප මොහොතකට අයින් කරන්න ඕනේ. ඒකල ඔයාගේ බලඥාතියට ඔයා ඊට දෙන්න ඕනේ. නැත්තම් ඔයාගේ දෙවිවරුන්ට ඔයාට ඇඟට කිරණෙවන්න ඔයා ඊට දෙන්න ඕන. එතකොට වරන් හිර කරගෙන ඉන්නේ ඔයාමයි. කවුරුත් නෙමෙයි වරම හිර කරගෙන ඉන්නේ ඔයාමයි. ඔය ආකාරයට දැන් වරම් හදනවා නම් අපිට දෙන්න පුළුවන් එකම උදව්ව තමයි ඔයාට තුන්දොස් කපන්න ඕන. තුන්දොස් කපනවාගෙන වාපිත් සෙම් කියන දේවල් අපේ ලෝක ස්වභාවය ඇති වෙන දේවල්නේ. එතකොට අපේ ශරීරයේ තුන්දොසක් ඇති වෙන්න පුළුවන්. තුන්දොස් කෙපුණාමත් ඔය නරක හීන ආදී දේවල් මේ ඇති වෙනවා. එහි වගේ දේවල් වෙනවා. ඒතකොට තුන්දොස් කපන්න ඕන. කලාතුරකින් මට වෙච්ච සිද්ධියක් තමයි ඔය දෙහි කපද්දී වරන් නැති වෙනවා පෙලක් කට්ටියට. ඇත්තටම ඕක හරි බැරෑරුම් මාතෘකාවක් මල් ළඟට එන්නත් බය වෙයි කට්ටිය. එතකම් මේ ඉඳලා තියෙන්නේ පෙරේතෙක් ඇඟේ. ඉතින් අර ගුරු මන්ත්‍ර කියද්දී කියනවා මෑනියු ගෑස් වෙනවා මේවා වෙනවා. එතකම් මේ පෙරේතයා තමයි එහෙට යනවා මෙහෙට යනවා. අන්තිමේට එහෙනම් වරම හදලා දෙන්නම් කියලා මේ දැන් දරුවම කියනවා දැන් අපි දන්නවා පෙරේතයා කියන්නේ. දැන් දරුවම කියනවා මේක හදලා දෙන්න මෑනියු හදලා දෙන්න. හරි. අපි කියනවා එහෙනම් තුන්දොස් කපලා පුරුදු ආකාරයටම එහෙනම් බලමු මෙහෙමයි වරම හදලා දෙන්න කියලා. දෙයනේ දෙහි කපලා බලද්දි වරමට ආරාධනා කරාදී මිනිස්සයා කියනවා නෑ කියලා. මට බැලලා ගිය අවස්ථාවලුත් තියෙනවා. හැබැයි සතියකින් විතර අය ඇවිල්ලා කියනවා මෑනියු ඉස්සර තිබ්බ ලෙඩ ඔක්කොම නැති වෙනවනේ. දැන් කිසිම ලෙඩක් නෑ නේ ඇඟේ කියලා. ඉතින් එහෙම මට අය අන්තිමේට පින් දීලා ගියපු කට්ටියත් ඉන්නවා. ඉතින් වරමක් කවදාවත් ඔයාව ලෙඩ කරන්නේ නැහැ. හැබැයි ගන්න නැති කට්ටියට ලෙඩ කරනවා. කියන වරමක් ගන්න කියලා යාලා කියනවනේ. එතකොටත් ඔය භයංකාර හීනේම පෙන්නනවා ගනින් කියලා. එහෙමත් පෙන්නනවා. ඉතින් පොඩ්ඩක් අර හීන භාවයට අගහිඟකම් මෙහෙම ඇති කරනවා වරම ගත්තේ නැත්නම් එහෙම නන්නස්ථාර කරනවා. ඒ වගේත් ඉන්නවා. එහෙමත් ඉන්නවා කට්ටිය. මොකද යාලගේ කැඹුරුම දෙන්නනේ ඉන්නේ. ඉතින් එහෙම කට්ටිය ඉතින් පඩ් ගාලා අර තුන්දොස් කපනවා කියන්නේ එක නැට්ටි දෙහි තුනක් කපලා දෙහි ආදී කපලා පුහුල් ගෙඩියක් එහෙම කපලා ඉතින් උඩ ලක්ෂ ගණන් කෝටි ගණන් යන්නේ නැහැ. බෙර ගහන්න ඕනෙත් නැහැ. හරි වරමක් නම් ඉතින් දඩබඩ ගාලා තුන්දොස් කැපුවට පස්සේ ගුරු මන්ත්‍රය කිව්ව ගම එනවා. ඉතින් ඒ ටික තමයි තියෙන්නේ. එතකොට බැරි වෙලාවත් අර හිතන්නකෝ තමන්ගේ වරම හිර කරලා තියනවා කියලා තව කෙනෙක්. එතකොට ওই තුන්දොස් කපද්දී ඒ සියලු දේම කැපිලා යනවා. තුන්දොස් කපද්දී ඒ සියලු දේම කැපිලා යනවා. එතකොට තමන්ගේ වරයක් වරමක් තියෙනවා නම් ඒක නිවැරදි ආකාරයෙන් එනවා. සහ ඊට පස්සේ සුන්දොස් සමනය වෙන යන්ත්‍ර රාජ්‍යයක් ඇඟට දාගන්න ඕන. මුල් මාස 3ක් යනකම්වත් දාගන්නට පෙලක් බලඥාතීන් කැමති නැහැ. තමන්ගේ දරුවගේ ඇඟේ යන්ත්‍ර තියෙනකොට ඒ ආරක්ෂාව දෙනවා කියලා කියනවා. ඉතින් එතකොට යන්ත්‍රය ඉබේටම වැඩනවා. එතකොට ඒ යන්ත්‍රය දාගන්න අවශ්‍යතාවය නැහැ. නමුත් තමන්ගේ ශරීරයේ ශක්තිමත් වෙනකම් තමන් යන්ත්‍රයක් ශරීරයේ තියාගන්න තරමට හොඳයි. ඉතින් දරුවනේ මට කියන්න තියෙන අවසාන කාරණේ වශයෙන් වරමක් කියන්නේ අපිට කවුරුත් තරන් දෙන්න ඕන එකක් නෙමෙයි. වරමක් කියන්නේ තමන්ට ලැබෙන එකක්. එතකොට වරම් දේවතාව තමන්ට ඒ කාරණා පහදලා දෙන්න ඕන. මේ වරම දෙන්න ආවේ මං උඹට මේක කරගෙන ඵලයන් කියලා. එතකොට පෙලක් වරම් දරුවෝ මෙහෙම කියනවා මෑනියෝ මට නේත්‍රා වරම් නැහැ, මට දිෂ්ටි වරම් නැහැ, මට මේ මන්ත්‍ර වරම් නැහැ, යන්ත්‍ර වරම් නැහැ. ওই වගේ කාරණා මට කියන පෙලක් දරුවෝ. ඇත්තටම ඒක ඔයාගේ ගැටලුවක් නෙවෙයි. ඔයාගේ වරම් දේවතාවගේ ගැටලුවක් තමා බව තමා පෙන්눔 කරගෙන යන්නේ. මොකද වරම් දේවතාව තමා නොපෙනෙන ලෝකයේත් එක්ක ගොඩාක් දුරට ගනුදෙනු කරගෙන යන්නේ. ඒ හරහා තමා ඔයාට උනා පණිවිඩයක් ගෙනත් දෙන්නේ. එතකොට ඔයාගේ වරම් ඥාතිය බලවත් නැති නිසා වෙන්න පුළුවන් නේත්‍රා වරම් නැත්තේ, බලවරම් නැත්තේ, ඔදවරම් නැත්තේ, තෙදවරම් නැත්තේ, යන්ත්‍ර මන්ත්‍ර වරම් නැත්තේ, දිෂ්ටි වරම් නැත්තේ.
ඉතින් ඒ නිසා ඒ සියලුම දේ කරගන්න ඔක්කොටම ඉස්සලා ඔයා බල ඥාතියා තමයි ඔයා බලවත් කරගන්න ඕනේ. එතකොට ඔයාට කටයුතු ටික කරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමා මොන දේ කරවුවත් ඔයා විශේෂයෙන්ම අනවරම් බලවරම් තෙදවරම් ඔදවරම් කියන එක ඔයා හදා ගන්න ඕන. ඊට පස්සේ ඔයාගේ ඥාතියා විසින් ඔයාට ඒ ටික දුන්නට පස්සේ ඔයාට යන්ත්‍රවරම් මන්ත්‍රවරම් ඒව දෙනවා. ඔයා හිතන්න එපා ඔයා කොහොමද දෙහි කපන්නේ කියන එක. දෙහි කපන්නේ ඔයා උනාට ඔයාට මන්ත්‍ර දෙන්න වගේ ඥාතියානේ. ඔයා මන්ත්‍ර ගැන හිතන්න එපා. ඔයාගේ ඇඟ එයාට බාර දීලා ඒ වෙලාවට ඔයා අයින් වෙන්න. ඒක කරන්න තමයි ඔයා ඉගෙන ගන්න ඕන. ඔයා භාවනා කරලා ඔයාගේ විඥානය එහාට මෙහාට කර ගන්න ඕන. එතකොට තමයි ඔය දිෂ්ටි එන්නේ මොනවා වුණත්. හැබැයි මම කියන එකම මතය තමයි දරුවෝ ඔයාලා මොනම හේතුවකටත් ඔයාගේ ඇඟ දීලා පැත්තකට වෙන්න එපා. ඔයා සිහි වරමක් හදාගන්න හැම වෙලාවෙම. එතකොට දෙහි කපන ගමන් ඔයාට සිහියෙන් කියනවා මේ මිනිස්යාගේ මේ කොන්දේ තමා දෝෂය තියෙන කියලා කියන. එතකොට කොන්දර දෙහි ටිකක් වැඩිපුර කපනවා. කලාතුරකින් දැන් මෙහෙම හිතන්නකෝ. දැන් මම අහනවා. මම නම් දෙහි කපද්දී හිසේ දෝෂ තිබ්බ මං අහනවා ඔයාට හිසේ යම් දෝෂයක් තියෙනවද? එතකොට කියනවා අනේ ඔව් මෑණියෝ මට අවුරුදු ගානක හිසේ කැක්කුමක් තියෙනවා. අනික මගේ හිත හරීම නිදහස් නැහැ. කොන්දර දෙහි කපද්දී කොන්දේ දෝෂයක් තියෙනවා මං අහනවා ඔයා කොන්දේ වේදනාවක් තියෙනවද? ඔව් මෑණියෝ මට මේ අවුරුදු ගානක් කොන්දේ වේදනාවක් තියෙනවා කියලා. ඇත්තටම මම නම් වරම් හදපු කෙනෙක් ගොඩාක් හොඳට. මම ඒක ලොකුකමින්වත් අහංකාරකමින්වත් මාන්නකින්වත් කියනවා නෙවෙයි. නමුත් මම හැම කෙනෙක්ගෙදිම මම වරමක් හදලා දීලා අද මගේ වරම් දරුව වැඩ කටයුතුත් කරගෙන යන කට්ටිය ඉන්නවා. මම ගොඩාක් වරම් දුන්නේ සිහි වරම් කට්ටියට. සිහි වරම් තමයි දුන්නේ. ඉතින් එයාලා අදටත් හොඳට වැඩ කටයුතු කරගෙන ඉන්නවා. මම කවදාවත් මම ලක්ෂ ගණන් ගන්නෙ නැහැ. නමුත් දේවාලේ දිනුවට අපිට යම් මුදලක් ඕන. මම කියන්නේ නැහැ මුදලක් ගන්නෙ නැහැ කියලා. ඉතින් මට දේවාලයේ දියුණුවට යම් මුදලක් මම ගන්නවා. ඒකම මිනිස්සෙක්ට දරන්න පුළුවන් වියදමක් ගන්නෙ. එතකොට මම ওই යන්ත්‍ර දානවා නම් ඒ යන්ත්‍රවලට රුපියල් 20000 30000 40000 50,000 නේද? ඒ වගේ ගන්නෙ නැහැ. මම ගෙදරක් ආරක්ෂාවක් කරන්න ගියා මම රුපියල් 40000 50000 30000 ඒ වගේ ගණන් ලොකුවට කියන්නේ නැහැ. තමන්ගේ ශාරීරියේ දොස් කපලා යාන්ත්‍රයක් දාන්න උනත් මම සුළු මුදලක් කියන්නේ. ඉතින් ඒක තමයි දරන්න පුළුවන් මුදලක්. ඉතින් ඒ වගේ අපිට වරමක් දෙන්නේ මිනිසුන්ට උදව් කරන්න සහ අපේ ඥාති දේවතාව අපේ කැඹුරුම ඉවර කරන්න. මම අවසාන වශයෙන් තව චූටි කාරණාවක් කියන්නම්. අපි මේ කැඹුරුම කියන එකේ තේරුම තමයි ඇත්තටම අපේ වරම් ඥාතියා අපේ දැන් පෙරක් කට්ටිය ගැන මේ ආත්මේ මාච්චි සීයා අම්මා තාත්තා එහෙම වෙන්න පුළුවන් මැරිච්ච කට්ටිය. නමුත් අපිට පෙර ආත්මේ උදව් කරපු කට්ටිය ඉන්නවා. ඒ වගේම පෙර ආත්මවල අපිට ණය තියෙන කට්ටිය ඉන්නවා. එයාලා දේවාත්මවලට ගියපුවාම එයාලා බලනවා කාටද මේ ණය ගෙවලා ඉවර කරන්න කියලා. ඒ කෝටි ප්‍රකෝටි ගණන් තියෙනවනේ. එතකොට ඔන්න එයාලා එනවා මේ විදියට වරමක් විදියට ඒ ණය ටික ගෙවලා ඉවර කරලා දාලා යන්න. පෙලක් වරම් දරුවන්ගේ අවුරුද්දයි 2යි 3යි 4යි 5යි ඒ වගේ තමයි වරම් තියෙන්නේ. ඊට පස්සේ වරම් ඉවර වෙලා යනවා. ඉතින් එහෙම දරුවොත් මට හම්බෙලා තියෙනවා. එතකොට ඒ වරම ඉවර වෙලා ගියා කියලා ඔයාගේ වැඩ කටයුතු නතර කරන්න බැහැනේ. අන්න ඒ නිසා තමයි ඔයා මන්ත්‍ර ශාස්ත්‍රය කියන එක ඉගෙන ගන්න ඕනේ. යන්ත්‍ර ශාස්ත්‍රය කියන එක ඉගෙන ගන්න ඕනේ. හැම වෙලාවෙදිම ඔයා එක දෙයකටම මුල් වෙලා ඉන්න එපා. ඔයා ජීවිතේ හැමදේම බෙදාගෙන යන්න. ඒ කියන්නේ ඔයා එක දෙයකටම කොටු වෙලා ඉඳ ගත්තොත් ඔයාට ඒක හරියන්නේ නැහැ. අපේ වරම් දරුවෝ බලන්නේ අර එන මිනිස්සයා හූරගෙන කාලා රුපියල් 60-70000ක් ඒ මිනිස්සයාගෙන් කඩාගෙන හොඳට කාලා බීලා ජීවත් වෙන. එහෙම එපා. ඒ මිනිසයාට දරන්න පුළුවන් ගාණක් දීලා ඊට පස්සේ ඒ මිනිසයාත් සම්බන්ධව ඒ කටයුතු හරියට නිවැරදිව ඉෂ්ට කරලා දීලා ඊට පස්සේ ඔයා ඒ අතරට වාගේ ව්‍යාපාරයක් හරි එතකොට මේ වගේ YouTube channel එකක් හරි page එකක් හරි ඒ සම්බන්ධව ඔයා කරන්නේ කියන්නේ අර වරමටම මුවා වෙලා වරමෙන්ම කාගෙනම ඉන්නම් කියලා එහෙම ඉන්නේ නැතුව මේ ඔයා තව විවිධ අතුපාරවල් වල යන්න බලන්න. එතකොට ඒක ගොඩාක් හොඳයි. මොකද යම් දවසකදී ඔයාගේ වරම ඔයාව දාලා ගියත් ඔයාට අර අතුපාරවල් ටික ඉතුරු වෙනවා. මොකද එතකොට ඔයාට අර කියන ගහ හිටියට ඔයා කඩාගෙන වැටෙන්නේ නැහැ කවදාවත්. වරම බලාපොරොත්තු වෙම වරමෙන් කණ්ඩ බලාපොරොත්තු වෙම ජීවත් වෙන්න එපා. මොකද ඒක අපේ දරුවෝ කරන ගොඩාක් මේ වැරදි දෙයක්.
ඉතින් මම හිතනවා ඔයාලට අද දවසේදී මම කියපු දේවල් වලින් ඔයාලට යම් දෙයක් ලැබෙන්න ඇති කියලා. ඇත්තටම මේ විනාඩි 30ක කාලේ ඔයාලට අපතේ යන්නේ නෑ දරුවෝ. ඔයාලා මේක අහන්න හොඳට. ඒ වගේම මම ඉදිරියට බලාපොරොත්තු වෙනවා ඔයාලට ගුරු මන්ත්‍රය කියන්න. එතකොට අපි බලමු මේ ගුරු මන්ත්‍රය කියද්දිවට වරමක් තියෙනවද කියන එකත්. ඊට පස්සේ මම හැමදාම කියනවා නේද වරමක් නැති දරුවෙක්ට වරමක් ගන්න ක්‍රම තියෙනවා. ඒ වරම ගන්න ක්‍රමත් මම කියලා දෙන්නම්. ඉතින් මම ඒක අනිවාර්යයෙන්ම මම මේ වීඩියෝ එක මේ සතිය ඇතුළත හෝ ලබන සතිය ඇතුළත මම අනිවාර්යයෙන්ම මම ඔයාලට මේ වීඩියෝ එක ගෙනවාමයි. මොකද අපේ දරුවෝ හරි කැමති වරමක් ලබා ගන්න. ඉතින් ඒක ගැටලුවක් නැහැ. අපි ඉරිසියා කරන්න හොඳ නැහැ. අපි හැමෝම එකම මාර්ගික යන කට්ටිය නේද? අපිට හැමෝම අපි එකම මාර්ගයේ යන කට්ටිය මේ බෞද්ධ අනිත් හැමෝම වුණත් අපි නිවන් යනවා නම් මේක ගමන මෙතනින් ඉවරයි. අපේ දුක කියන එක ඉවරයි. ඉතින් ඒ හින්දා අපි කාටවත් ඉරිසියාකම් කුහකකම් කර ඉඳලා වැඩක් නැහැ. මට පුළුවන් හැමදේම මම ඔයාලට කියලා දෙනවා. මම බොරු නෙවෙයි කියන්නේ. මම ඇත්ත තමයි කතා කරන්නේ. මගේ බල ඥාතියෝ දෙන දේවල් සහ මගේ අයියලා මගේ කියන්නේ එයා තමයි මගේ ගුරුවරයා. ඉතින් එයා හරහා කියන දේවල් තමයි මම ඔයාලට හැමදේම දෙන්නේ සහ මගේ අත්දැකීම් තමා ඔයාලට දෙන්නේ. එතකොට කෙනෙක්ගේ අත්දැකීම් උනත් තව කෙනෙක්ගේ ජීවිතයට ගොඩාක් පන්නරයක් වෙන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ වරන් හිර කරන්න පුළුවන්. වරන් හිර වෙන්න ඉඩ තියෙනවා. ඒකට වරන් හිර කරන්නේ අර ආකාරයට වරන් හිර වෙන්නේ තමන් හරි ජීවිතේ ගත කරවෙ නැති වුනහම. ඉතින් ඒ දේවල් හරියට බලලා ඔයාලා කරගෙන යන්න. ඔයාලා හැමෝටම උතුම් වූ තෙරුවන් සරණයි. උතුම් වූ මහා භද්‍රකාලී අම්මාගේම පිහිටයි.